මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ Yo WhatsApp mod එක කොහොමද ඔයාගේ ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඉතින් මේක ඔයාට කරන්න තියෙන්නේ Google app එක හරහා ගිහිල්ලා තමයි ඩවුන්ලෝඩ් කරගන්න වෙන්නේ. ඉතින් කොහොමද මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා තමයි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. ඉතින් ඔයාලා ගොඩක්ම WhatsApp mod පාවිච්චි කරනවා. ඉතින් ඒ වගේ තවත් WhatsApp mod app එකක් තමයි මේ Yo WhatsApp කියන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේක ලේසියෙන් ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඉතින් ඔයාලා මෙතන සර්ච් කරන්න ඕන Yo WhatsApp APK download. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට Yo WhatsApp APK download last pro Android update. ඉතින් මැයි 2025 මැයි වල තමයි මේකේ අප්ඩේට් එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් පළවෙනියට තියෙන ලින්ක් එකෙන් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් තවත් ලින්ක් පල්ලෙහාට ගියාට පස්සේ මේ විදිහට ඊට පස්සේ උඩම තියෙන ලින්ක් එක තමයි අපි මේ විදිහට ටච් කරන්න ඕන. ඊට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් Yo WhatsApp එකේ මෙතන තියෙනවා download your WhatsApp APK කියලා. ඉතින් මෙතන තියෙන ඔයාලට මෙතන විස්තරයක් තියෙන පොඩි Yo WhatsApp එකේ. ඊට පස්සේ මෙතන පල්ලෙහාට ගියාට පස්සේ මේ විදිහට about එක Yo WhatsApp එකේ about එක මේ විදිහට ලේසියෙන් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා ෆයිල් සයිස් එක මේ විදිහට MB 70ක් විතර තමයි මේක වෙන්නේ. ඊට පස්සේ ලාස්ට් අප්ඩේට් එක ඒක ඇවිල්ලා තියෙන්නේ දවසක්. ඒ කියන්නේ දවසක් විතර තමයි මේක WhatsApp එක අප්ඩේට් එක ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් ටෝටල් ඩවුන්ලෝඩ් මිලියන 10ක් ඩවුන්ලෝඩ් කරලා තියෙනවා මේක. ඊට පස්සේ මෙතන Android version ඒ කියන්නේ 4.0. ඒකේ ඉඳලා ඔයාට මේ WhatsApp එක ඔයාගේ ෆෝන් එකට සපෝට් කරනවා. ඊට පස්සේ පල්ලෙහාටම ගියාට පස්සේ ඔයාට මේකේ විස්තර තමයි මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ අපි කොහොමද මේක ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා තමයි දැන් කතා කරමු. ඊට පස්සේ ඔයාට මෙතන තියෙනවා ඩවුන්ලෝඩ් your WhatsApp APK කියලා ඒක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් ෆයිල් එකක් විදිහට ඩවුන්ලෝඩ් anyway කියලා එකක්. ඉතින් ඒක උඩ එකපාරක් ක්ලික් කරාට පස්සේ ඔයාගේ ෆෝන් එකටම මේ Yo WhatsApp එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි මේ Yo WhatsApp එක ඩවුන්ලෝඩ් කරගන්න ඔයාගේ ෆෝන් එකට. ඉතින් මේකේ ලින්ක් එක මං ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාලා තියෙන්නම්. එතනින් ගිහිල්ලා ඔයාලට ලේසියෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, අනිත් කට්ටියන් බලන්න අනිවාර්යෙන්ම ෂෙයා කරන්න. මේ වගේ වීඩියෝ බලන්න SN Geek Plus YouTube channel එක subscribe කරලා එකතු වෙන්න. අදට ගිහින් නම් නැවත අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.